හදලා තියෙන්නේ නිකන් කට කහනවට නෙමෙයි. සූර්ය මංගල්‍යය කියලා එකක්, සිංහල දමිළ අවුරුද්දක් කියන එකක් ලෝකෙ කොහෙවත් නෑ. මේ රටට ආවේණික වූ මංගල්‍යයක් මේ. එතකොට දේවල් සිරිත් කියන දේවල් තියෙනවා, විරිත් කියන දේවල් අතාරින්න ඕන. ඉතින් එතනදී තමයි මං කතා කරන්නේ. මොකද මං ලේසියකට කතා කරන්නේ නැති කෙනෙක්. නමුත් මේවා ඉදිරියට ගෙන යන්න නම් දෙන්න බෑ. ඒක හරි මේ අවාසනාවන්ත තත්ත්වයක්. මොකද මේ ප්‍රසිද්ධ මිනිස්සුන් අනුකරණය කරන කොටසක් අදටත් මේ රට ඇතුලේ ඉන්නවනේ. ඒ මිනිස්සුන්ගේ මාර්ගයේ යන්න හදන මිනිස්සු ගොඩක් මේ රට ඇතුලේ ඉන්නේ. මේ තරුණ දරුවන් පුතාලවනේ මේ භාවිතා කරන්නේ මේවට. එතකොට අනිත් තරුණ පරම්පරාව කොහෙද යන්නේ ඇත්තටම? දැන් අපි දෙන්නගේ නම් ළමයි ලොකුයි කියමුකෝ, උන් මේවට අහු වෙන්නේ නෑ. නමුත් අර නොදන්න දරුවෝ, ගම්වල දරුවෝ මේවට අහු වෙන්න පුළුවන්. ඉතින් මේවා විනාශ කරන්න දෙන්න බෑනේ සුදා ඇත්තටම. මේවා විනාශ කරන්න දෙන්න බෑ. ඉතින් ඒක මං දන්නේ නෑ සංස්කෘතික අමාත්‍යාංශයේ හෝ ඒ ඇමතිතුමාට හෝ මේවා පිළිබඳව නීති නැති වෙන්න පුළුවන්. මොකද කෙනෙකු මේවා දැම්මේ නීති වලට යටත් කරලා නෙමෙයි ඇත්තටම. මේවා රැකගෙන යා යුතුයි මිනිස්සු විසින්. ඉතින් එහෙම නිසා මේවට නීති නැති වෙන්න පුළුවන්. නමුත් අපේ රට සාක්ෂිය කියලා දෙයක් තියෙනවනේ. එතකොට අපි ඒකේ පිහිටන්න ඕනේ ඇත්තටම. ඇයි අපි මේ වෙලාවකට මුළු රටක් එක විදියට සැරසෙන්නේ ඇයි මේ? ඒ කාලේ මොකද්ද අපේ ශාස්ත්‍රීයත්වය අපේ ඒවනේ තියෙන්නේ. ඉතින් දැන් මේ ළමයි ටික අර කෙලිකෝනවා රෙද්දයි හැට්ටේ ඇඳලා ළමයිගේ උඩ කය ඒක හැට්ටේකුත් නෙමෙයිනේ. ඒ හැට්ටයක් නෙමෙයි. ඔව්. ඒකේ පර්පස් එක මොකද්ද? දැන් මේක කරපු මිනිස්සුන්ට මොකද්ද මේ රට ඇතුලේ වෙන්න ඕනේ? මම අහන්නේ ඒකයි. ඕගොල්ලන්ට මොනවාද මේ රටේ වෙන්න ඕනේ කියන එක. ඒගොල්ලන්ගේ පෞද්ගලික උත්සවයක් නම් මේක අපිට අදාළම නෑ. නමුත් මේක ඇවිල්ලා මේ රටේ පොදු දෙයක්. සූර්ය මංගල්‍ය කියන්නේ මේ මුළු රටටම. ඔයා බලන්න සුදා, මුස්ලිම් මිනිස්සුන්ගේ අවුරුද්දක් දවසේ කිසිම ගෑණියෙක් ඔය විදිහට හැසිරෙනවද කියලා. හින්දු භක්තිකයෙක් ගන්නකො තමුන්ගේ අවුරුද්ද දවසේ ඔහොමද?